කෑල්ල 50යි 70යි කෑල්ල 70යි 80යි 100යි 150යි කෑල්ල 80යි ගන්න ඇදලා බලන්න කාමරේට 80යි බෙඩ්ෂීට් එක බබාට කොට්ටේ. ගෙදර නෝනට ගෙනියනවා නම් බෑග් එකක් කෑල්ල 80යි 70යි බාට තියෙන බාට නම් බාට. දැන් ඔයාලා නෙමෙයි මල්ලි බාට බාට ගන්නවා නම් ගන්න කෑල්ල 80යි. පොඩ්ඩයි හිටන් පොඩ්ඩයි හිටන්. බබාට බෙඩ්ෂීට් එකක් බබාට බෙඩ්ෂීට් එකක් නෝනාට බෙඩ්ෂීට් එක ගන්නවා නම් කෑල්ලම ගන්නවා නම් 70 පාට දෙනවා. මිටියම ගන්නවා නම් 100 ගානේ දෙනවා. මෙතන තියෙනවා ගෙදර බබාට කොට්ට උර මෙට්ට පෙට්ටි යට මල්ලිට වෙනම තියෙනවා මේවා කෑල්ල 20යි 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 ඕන එකක් 20යි ඕන එකක් තෝරලා ගන්න පුළුවන් 20යි 20යි. හැම තැනම නෑ ළමයෝ, හැම තැනම නෑ. මේවා අපෙන් විතරයි. අවුරුදු කාලෙට තමයි ජොලි. එන්න එන්න ගන්න මල්ලි ඕන දෙයක් වෙන්න. සපත්තු තියෙනවා, බාටා තියෙනවා, එන්න එන්න කෑල්ල 80යි 80යි එන්න මහත්තයා එන්න. අර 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 දෙක කීයද? මල්ලි කවුද යකෝ කටට දෙන්නේ? මං දෙනවා මට දීපු එකාගේ කටට ඇට්ටිය.